ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද පෙන්වන්න යන්නේ ආර්ථිකමය වශයෙන් හොඳ වැලියු එකක් තියෙන හොරණ මොරගහ යන පාරට ෆේස් කරලා තියෙන පර්චස් 138ක්. ඉතාම අඩු මිලකට ඔබට මිලදී ගන්න පුළුවන්. ඔය පාරේ ගත්තාම පෙට්‍රල් ෂෙඩ් එකක් නැහැ. එතකොට ව්‍යාපාර අවස්ථා සඳහා ගොඩාක් වටිනවා. වටින ඉඩමක් ඉතා අඩු මුදලකට මිලදී ගන්න පුළුවන්. මේ මට ආපු අලුත්ම ඉඩම. අපි ගිහිල්ලා බලමු කොහොමද මේක කොයිතරම් වටින ඉඩමක්ද කියලා. ඔන්න අපි දැන් ඉන්න ඉඩම. මේ ඉඩම ඇවිල්ලා හොරණ මොරගහ යන පාරේ කොයිතරම්නම් වාහන ප්‍රමාණයක් ආවද මේ මොහොතේ කොයිතරම් වාහන ප්‍රමාණයක් යනවා එනවා වගේ වෙලාවක් මේ දවස පුරාම මේ පාර මේ වගේ ඉතාමත් බිසි පාරක්. මේ පාර ඕනෑම ව්‍යාපාර කටයුත්තකට ඉතා යෝග්‍යයි කියන එක මම ඉතාමත්ම වගකීමෙන් කියනවා. එතකොට මේ ඉඩමට එන්ට්‍රන්ස් එක සාමාන්‍ය ඉඩම ෆේස් කරලා තියෙන පාරට අඩි 50ක් පමණ. ඒ කියන්නේ හොඳ එන්ට්‍රන්ස් එකක් ඕනෑම ව්‍යාපාරයකට හොඳ වැලියු එකක් තියෙන එන්ට්‍රන්ස් එකක් හදාගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම තමයි බලන්න මේ ඉඩම ඇතුළ එයා පොඩි ගෙයක් තියලා ඒක අපි අයින් කරලා තියෙන්නේ. එතකොට මේකේ කොස්ගස් පහක් තියෙන හොඳම තත්ත්වයේ කොස්ගස් පහක් තියෙනවා. ඒ වගේම නැදුම් හෙට්ටක් එහා පැත්තේ තියෙනවා. මේවත් ඇවිල්ලා විකුණලා මේවා මුදල් කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නෑ. ඒ වගේම තමයි මේකේ පිටිපස්සට වෙන කන්ද වගේ තියෙන්නේ. මේක පස් ටික අරගෙන ඉවරලා පිටිපස්සේ තියෙන පස් ටික ඩෝසරයක් දාලා කපලා ඉවරලා ඉස්සරහට දාලා සම්පූර්ණ තැන්තලාවක් කරලා ඉවරලා ඉඩම ඩෙවලොප් කරලා ගත්තොත් එකට එකක් ලාභ තියාගෙන විකුණන්න පුළුවන් ඉඩමක් කියලා මම නැවත පැහැදිලි කරනවා. මේ වගේම තමයි මේ ඉඩමේ පිටිපස්සේ සාමාන්‍ය පළල අඩි 250ක් විතර පළල තියෙනවා. එතකොට ඉඩම මේන් රෝඩ් එකේ ඉඳන් පිටිපස්සට අඩි 300කට වඩා දුරක් තියෙනවා. පර්චස් 138ක් කියවම හිතා ගන්න පුළුවන් කොයි තරම් දුරක්ද කියලා. ඒ නිසා ඔබට ඔබගේ ව්‍යාපාර කටයුත්තක් එහෙම නැත්නම් මොනයම් හෝ ඉදිරි ආයෝජනයක් සඳහා එහෙමත් නැත්නම් නිවසක් තනන්න වුණත් ගැටලුවක් නෑ. ඒ ඕනෑම අවශ්‍යතාවයක් සපුරා ගැනීමේ හැකියාව මේ ඉඩමෙන් තියෙනවා. එතකොට මේ ඉඩමේ පර්චස් සම්පූර්ණ පර්චස් 138ක් තියෙනවා. ප්ලෑන් අනුමත කරලා තියෙන්නේ. ඉඩමට නිරවුල් ඔප්පු තියෙනවා. විශාල වටිනාකමකින් යුත් ඉඩමක් ඉතා අසාමාන්‍ය මිලකට විකුණන්න තීරණය කරලා තියෙනවා. පර්චස් 138 පර්චස් එක මිල ලක්ෂ 7.20න් දෙන්න තමයි කතා කරලා තියෙන්නේ. ඒ වුණාට ඔයාට ඉඩම අවශ්‍ය නම් ඇවිල්ලා බලලා කතා කරලා හොඳ ඔෆර් එකක් දෙන්න. ඉඩම ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නෑ. ඒක හොඳට මතක තියාගන්න. මිල පර්චස් එකක් 7.20යි කිව්වා කියලා ඒක කිසි දෙයකට බය වෙන්න එපා. ඔයා ඇවිල්ලා ඉඩම බලලා ඉඩමට ඔයාගේ වටිනාකම කියන්නේ කියලා අපි කතා කරමු. ඉඩම ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔය පේන්නේ ඉස්සරහ ඈත පාර. එතකොට ඉඩමේ ප්‍රමාණය හිතා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කොච්චර අඩි 300කට එහා පැත්ත දිගක් තියෙනවා මේ ඉඩම. හොඳ ඉඩකඩ ප්‍රමාණයක් තියෙන ඉඩමක්. එතකොට ඔය පාර මොරගහ යන පාරේ තමයි සියලුම පාදුක්ක හංගල්ල හරහා යන සියලුම බස් සහ වාහන ගම් ඔය ලංකාවේ එහා කෙළවරට යනකම් යන වාහන ඔය හරහා තමයි යන්නේ. හොරණ හරහා යන වාහන යන්නේ ඔය මොරගහ යන පාරේ. එතකොට මේ පාර සෑහෙන වාහන ප්‍රමාණයක් යන එන ජනගහනය අතින් ඉතා වැඩි ජනතාවක් සංසරණය කරන නිතරම හොඳ පාරක්. එතකොට මේකේ ඕනෑම ව්‍යාපාර කටයුත්තක් ආරම්භ කිරීම සාර්ථකයි කියලා හිතන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතා වටිනා ඉඩමක් කියන එක මං අනිවාර්යයෙන්ම කියා සිටිනවා. ඒ වගේමයි ඔයාට තවත් මෙවැනි ඉඩම් හෝ ගෙවල් පිළිබඳ විස්තර හොරණට පමණයි. හොරණට නිරවුල් ඔප්පු සහිත ඉඩම් හා ගෙවල් පිළිබඳ විස්තර දැනගන්න අවශ්‍ය නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ සම්බන්ධව මොනියම් හෝ වීඩියෝ එකක් මං ඔබට අප්ලෝඩ් කරපු සැමින් ඔබට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න හැකියාව තියෙන බව ඉතා සතුටින් දන්වා සිටිනවා.. ඒ නිසා අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ ඉඩම් පිළිබඳ හෝ යම් තවත් ඉඩමක් පිළිබඳ විස්තර දැනගැනීම අවශ්‍ය නම් මගේ නම්බර් එක පහළින් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා, පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. 076 710 41 58 076 710 41 58 ඇමති නම්බරයට කතා කරන්න ඕන වෙලාවක අපි සූදානම් ඔබට අවශ්‍ය සහයෝගය ලබා දෙන්න. ඉඩම් සහ නිවාස පිළිබඳ ඕනෑම අවස්ථාවකදී කතා කරන්න. ඉඩමක් විකුණ ගන්න හෝ ඉඩමක් මිලදී ගන්න හෝ නිවසක් විකුණ ගන්න හෝ නිවසක් මිලදී ගන්න හෝ එහෙමත් නැත්නම් ඉඩමක් නිවසක් රෙන්ට් කරගන්න, එහෙම නැත්නම් රෙන්ට් එකට ගෙයක් ගන්න, ඔය ඕනෑම දෙයකට අපිට කතා කරන්න. අපි ඔබ වෙනුවෙන් අපගේ සේවය ලබා දීමට සූදානම් බව එක සිතින් කියා සිටිනවා. ස්තුතියි.